ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරන ගමන්ම උනිතින් ආදරෙන් පිළිගන්නම අපේ YouTube channel එකට. කාලයක සිට රංගන ශාස්ත්‍රයේ තුල විවිධ කැපී පෙනෙන චරිත රංගනය කළ ජනප්‍රිය රංගන ශිල්පිනි සේමිනි ඉත්තමල් කොට ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් ඒ ගැන කියනට කලින් ඔයාලට මුලින්ම මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කළ නැතිනම් මේ දැන්ම subscribe කරලා bell icon එක ක්‍රියාත්මක කරන්න. ඉතින් මේ රංගනය කළ Yes Boss කතාමාලාවේ රෝෂිනි චරිතයට ඇයට තවමත් ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබෙනවා. ඉතින් මේවන විට සේමිනි ඉත්තමල් කොට ගැන අමුතුවෙන් කියන ටෝනි නැහැනේ. ඇයි රංගනයෙන් දායක වන යා දැන් බැඳල ටෙලිනාට්‍යයේ සුද්ධි චරිතයට ඉහළ ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබෙනවා. මෙම ටෙලිනාට්‍යයේ චරිත රංගනයට සේමිනීට වැඩිපුර ප්‍රේක්ෂක විරෝධයන් වලටත් මුහුණ දෙන්නට සිදු වෙනවා. ඒ කොහොම වුණත් ඒ රංගන ශිල්පිනියක් වගේම ඇගේ ගෙදරට හොඳ බිරිඳක් වගේම අම්ම කෙනෙක්. ඉතින් ඒ උතුම් මවපදවිය ගැන සේමිනි මේ විදියටයි අදහස් දක්වලා තිබුණේ. මම පොඩි කාලේ ඉඳලම අනාගත බලාපොරොත්තුව කිව්වම කියන්නේ අම්ම කෙනෙක් වෙන එක කියලා. අවුරුදු 13 දී වගේ මම විවාහ කරන්න හිතුවා. මම හිතන්නේ විවාහ වෙන සුදුසුම වයස අවුරුදු 21 කියලා. මම අපේ අම්මලාට කිව්වා මට ධම්මිකව මුණ ගැහුනම එයාව බඳින්න ඕනේ කියලා. බැඳ ගමන් අපි දෙන්නගේම ආසාව උනේ දරුවෙක් හදන්න. ඉතින් මම බැඳලා අවුරුදු 6කින් වගේ තමයි ළමෙක් හදාගන්න පුළුවන් වුනේ. එතකම් මට ළමයි 4 දෙනෙක් හම්බ වෙන්නේ ඉඳලා නැති වුණා. දැන් ඉන්නේ මගේ 5 වෙනි ළමයා. මට එහෙම ළමයි හම්බ වෙන්න ඉඳලා නැති වෙනකොටත් මගේ හිතවත්තු අහනවා ඇයි ළමයි නැත්තේ කියලා. එහෙම අහන එක නම් අන්තිම කැත වැඩක්. මම ගොඩක් දුක් විඳපු කෙනෙක්. දරුවෝ හම්බ වෙන්න ඉඳලා මාසෙත් දෙකෙන් නැති වෙනකොට ඒ දැනෙන දුක දරා ගන්න බෑ. මේ විදිහටයි ජනප්‍රිය රංගන ශිල්පිනි සේමිනි ඉත්තමල් කොට එකේ අදහස් දක්වලා තිබුණේ. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහසත් අපිට කමෙන්ට් කරන්න. මම අදට ඔයාලගෙන් සමු ගන්නවා. යන කලින් ඔයාට අයිත් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කළ නැතිනම් මේ දැන්ම subscribe කරලා bell icon එක ක්‍රියා